I go and do it. Ah, apiyo ya, gudak mo. Dao sa kada pasya mo ni ni. Dao masa de kapi. Tere mga tere niyo ya. Ah, mama oya la mama dekke. Mama oya la dakin ni. Gudak kala kada pasya ni. Ah, eh na. Muko mi masa de kapi tere mga hiti. Gedre tere la. Api corona wasang kate ni sa api gedre. Muko tada gedre tere la ini api hari hari ya. Parisam. Ne? Oh. Okey, tapi English yang kira nama safety concept kira. Unnoy parisama mulu okey, nama wajib kat telat ye nama. Ikan cakap mulu okey, mami anaturin, gudak bayi telat ye. Henang ada apa kata keramu? Anaturu men. Hari de, apa parisara padami matuka kata mai? Araksha waha parisama. Cawah apa ni semua ni mata kerana kotak mata kodi kata apa mata puna muhadat dana tu ni kata mata kodi ko dulu kata ni mata mak awak bayi mama tu mama mana ko mama gitu dulu dulu han boleh tu dulu kata ni mata muda tu mana mama mana yang dulu dia nama hari ni dia putih tapi dia ni ngapi ampan ni dah api amaru beri nuri api di dunia ni melihat dia ni bayar kita ni muka tu ni ampan dia ni kau dia lah kau dua kerja kerana kita ni. Wala dana di dalam seluruh wala rupa ini nara berapa? Nada di dalam mata tertikai ini nada. Ikin tu wala dana ampun kian kau tu dia. Ampun kian mana kau dua kat ni? Kau tu. Apa itu anak tu rakyat itu kerap suaba mereka dia. Kau tu. Ampun kian ni kunatua. Mana kunatua tu? Suri kunatua. Hendai balan mana magelang tiro pintu rea. Mee balan wala tanda tu kan puluhan tu dia lemeh. Mana balan? Wala tu dia suri kunatua tu? Ha. Hai. Eh na, ada apa yang anuman tu kalau tamai dengan kute, api tebal pan, swaba wika anatu. Eh na, api ekat liam ko swaba wika anatu ber. Ha, me swaba wika anatu ber. Eh na, mana apa dengan nama ekat, api tebal swaba wika dia lagi anu kute ibe. Api tebal pan mak nanti ko samar bela atau api tebal pan mak etgen na kulua. Ini mana itu? So abah kita sendiri ni saya tidak nak itu. Mereka paling banyak dia tamai mana? Suri kuna. Ina kita balan apa dia tidak nak tawat tanah turut dia no. Mereka balan. Mereka nak mahu alat alat no. Apa dia ni terima tidak nak dia. Mereka tak mereka bukan dia balan. Mereka dia ni oh, gamatu. Gamatu terus ni apa dia mereka asal nak balik balik dia no. Apa dia diri kita balik balik mak dia dia no. Oh, mereka dia ni gamatu rana tu. Mereka balan. Mereka bukan dia lah dia ni. Mahakanda. Mereka ini mahakanda, mereka balan sempurna negara yang mak, yang tak kerja na pastanda kada yang macam, api mereka tu dia nama, naya ama dia, itu kot, ikat tapi jadi ni suaba mereka anak turah, mereka balan na tawat tanah turah dia na, mereka hasilnya dia na anak turah, gigurum sahijah versi sahijah dawas sel, mereka ini loko anak aku mu anak turah, mereka tu tapi dia loko anak turah pernah kulua, iya kat, mereka balan. Apitah di dalam hati saya itu mahabisal, anak turut tamai me, me kita apa kena tsunami, me penuh ni bisal su, jalan pahara type ina, oh, minna minna me kita apa berikan tu, me tiennye me mahabanan teriak sambuning ini kanu, me kita lewi inna, hari, me balan lugu kada sabu katian, siapa dia balik mati beti lagi inu, me kita ni lagi inu. Mereka cakap tak ada kalau tuan. Mereka tapi dia nama bumi kampar dia. Ah, mana balan? Mereka suri sulam tarte apa taman? Namun tapi dah no ikatan hati dia nama budak pelawa kita. Ita lagi pelawa tu leh hati dia nama suri sulam apa taman ni? Mereka tapi dia nama tornado apa dia? Hena, api meja hati kita mana ada dia lagi agan ini kau suri kunat. Ini yang orang balas suri kunat, gamat, naya, akun, sunan, lewi, bumi kampa, tonan. Mana mereka yang anak tu apa dia tidak nak pulu? Hebat, mereka tu sabar keunat, api minisun kerja kerja mereka. Apa balas mereka anak tu hati dia mereka? Apa itu mana mereka anak tu apa hati dia nak kota? Ekin belakin apa dia kerana pulu anda yang balas apa cutak fair? Mana dia nama suri kunat? Kiranan ini suri kuna itu apa kita lihat ni, itu tamai. Yelawai boleh,
ජලවායු වලේ කැළඹීම. ඔයාලා දන්නවා ඔයාලා හර තියෙනොත් රූපවාහිනී බෙන්ඩාර බොක්කේ තියෙන අඩු පීඩන තත්ත්වයක් මේ දවස්වලටත් ඒක තියෙනවා. හොඳයි. අපි බලමු මේ වගේ අනතුරක් ඇති වෙනකොට වැරක් ගන්න කරන්න ඕනද? අධික සුළං තියෙන තැන්වලදී විශාල ගස් හතල සුළං සහිත අවස්ථාවක ඉන්න හොඳ නැහැ. ඒ වගේම ඉරිමහන් තැනක ඉන්නවා නම් මේක දිගා වෙලා ඉන්නත් ඕනේ. ඒ වගේම අනාරක්ෂිතව හලවල් යට ඉන්නවා නම් ඉන්න හොඳ නැහැ. ඔය තකරන් තහඩු තියෙන තැනක වගේ ඒ වගේ තැනක අපි ඉන්න සුදුසු නැහැ. ඒ වගේම ඔන්න අපි බලමු මේ තියෙන්නේ අපිට වැඩිම බලපාන ගම්මතුර තත්ත්වය. ගම්මතුර තත්ත්වය ඇති වෙන ප්‍රධානම හේතුව තමයි අධික වර්ෂාව. ඒ වගේම ගංගා මෝය හසල අනවසර ඉදිකිරීම ඇති කරාම වතුර ගලාගෙන යන විදියක් නැතුව වැඩි වතුර මොකද්ද වෙන්නේ? අවහිර වුණාම අපිට ගම්මතුර තත්ත්වයක් ඇති වෙනවා. ඒ වගේම ගංගා පතුල ගොඩ වුණාම අපිට ගම්මතුර තත්ත්වයක් ඇති වෙනවා. ඒ වගේම ජලය බැහැර යන පහත්දී ගොඩතරා විශේෂයෙන්ම ওই නගරවල ගොඩනැගිලි හදන්න ගියාම අපිට ওই වගේ තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඊළඟට කලුකර ප්‍රදේශවල ගස් කැපුවම විශේෂයෙන්ම හොඳට මතක තියාගන්න ගස් කැපුවම ගම්මතුර ඇති වෙන්න පුළුවන් ඒ කඳු ගංගා අසලට ඒ නිසා. ඊළඟ අපිට මෙන්න මේ වගේ වෙලාවක අනතුරක් වෙලාවට අපි බොහෝ වෙලාවට කරන වැරදි තියෙනවා. ආන්නේ වැරදි වලින් වැළකුණොත් අපිට මේ අනතුරෙන් වැළකෙන්න පුළුවන්. ගංගා අසල මාර්ගවල තනෝයම් ගම්මතුර නැරඹීමට නෑම අපි කරන වැරදි ලොකුම වැරද්දක් තමයි අපි බලන්නේ ඒක නේද? ඒක හොඳ නෑ. ගැලපෙන්නේ නෑ අපිට. හරි. ගම්මතුරේ උරුපාර පදින්න යන්න හොඳ නෑ. ඒුණොත් අපිට ලොකු අනතුරු සිද්ධ වෙන්න පුළුවන්. ඊළඟට අපිට ඇති වෙන නායයම්. ඒකත් අපේ ස්වාභාවික අනතුරක්. මෙන්න ඇති වෙන ප්‍රධාන හේතු. අධික වර්ෂාව. ඊළඟට පස් කඳු කැපීම. පස් කඳු කැපීම නිසා. ඊළඟට උස්බිම් වල ජලමාර්ග අවහිර කිරීම නිසා. ඊළඟට කඳු ප්‍රදේශවල කැළෑරි කිරීම නිසා මෙන්න මේවා වෙන්න පුළුවන්. හැබැයි අපිට ඔන්නේ මේ නායම් කියන දේ අනතුරෙන් වැළකෙන්න නම් අපි ගොඩක් දේවල් අපිට ගොඩාක් අනතුරු සිද්ධ වෙන්න මේක නිසා. අපි මේකෙන් වැළකෙන්න නම් අධික වර්ෂා සහිත අවස්ථාවල කඳු ප්‍රදේශ අසලින් ඈත් වෙන්න ඕන. එවැනි අවස්ථාවල කඳු බෑම් වල මාර්ග භාවිතා කරන්න හොඳ නැහැ. ඒ වගේම නායම් නැරඹීමට යන්න හොඳ නැහැ. ඒක තමයි අපි කරන ලොකුම වැරැද්ද. ඊළඟට කඳු වල ඇති නිවාස ඉරිතැලීම් ජල ගැල් මුල්පත් මතුවලා තියෙනවා නම් කලින් අන්නේ තැන්වලදී අපි වහාම ඒ නිවාස වලින් ඉවත් වෙන්න ඕන. එතකොට අපි මේ නායම් කියන අනතුරෙන් වැළකින්න අපිට ගොඩක් පහසුයි. ඊළඟට මෙන්න ලොකු අනතුරක් අපිට ඇති වෙනවා අකුණු වලින්. ගිගුරුම් සහිත වැස්සයි දවස්වල තමයි මේක අපිට ඇති වෙන්නේ. එතකොට අපි මේකෙන් වැළකෙන්න නම් මෙන්න කරන්න ඕන දේවල්. අකුණු සහිත පිටකේ විමාන ස්ථාන වල ඉන්න හොඳ නැහැ. ඒ වගේම උස් ගස් යට ඉන්න හොඳ නැහැ. මන්ට අකුණු අනතුරු වෙන්න පුළුවන්. ඊළඟට ජලාශ වල තියෙන නැහැ නේද වලකින්න ඕන. ඊළඟට විදුලි උපකරණ රූපවාහිනී අපි කරන ලොකු වැරද්දා. මොන රූපවාහිනී නරඹන්න නම් හොඳ නැහැ. හොඳට මතක තියාගන්න. ඊළඟට ගුවන් විදුලිය භාවිත කරන්න හොඳ නැහැ. රබර් සෙරෙප්පු භාවිත කරලා අපිට පුළුවන් තරම් භාවිත කරන්න ඕන. ඒ වගේම ජංගම හෝ රැහන් සහිත දුරකථන භාවිතයෙන්ුත් අපි ඈත් වෙන්න ඕන. ඊළඟට අපි බලමු ඔන්න අපිට 2004 අපේ ලංකාවට ඇතුළු ලොකු විපතක් තමයි මේක සුනාමි. සුනාමි තත්ත්වය. ඔන්න මේක ඇති වෙන හේතුව තමයි පුතේ භූමිකම්පාව. හැබැයි මුහුද තුල ඇති වෙන භූමිකම්පාව නිසා. මෙන්න මේ වගේ වෙලාවක අනතුරෙන් වැළකෙන්න අපිට ගොඩාක් දහස් ගණනක් මිනිස්සු මරණ 2004 අපේ ලංකාවේ 33000ක් විතර. අපි එකකින් වැළකෙන්න නම් මෙන්න අපි කරන්න ඕන දේවල්. මුහුදු වසරින් ඈත් වෙලා හැකිතරම් රට තුලට මුද තියෙන්නේ මුදෙන් ඈත් වෙලා රට ඇතුළට ගිහිල්ලා උස්ථානයකට යන්න ඕන. ඒ වගේම අපි කරන ලොකු වැරද්දක් තමයි මේක නරඹන්නේ නැහැ. මෙන්න මේ නරඹන්නේ නැහැ එකෙන් අපි වළකින්න ඕන. නැත්තම් අපිට අනතුරු වෙන්න පුළුවන්. ඊළඟට මෙන්න මේකත් අපිට සාමාන්‍ය වශයෙන් ඇති වෙන අනතුරක් තමයි. නමුත් අපේ ලංකාවේ මේව ඇති වෙනවා. විශේෂයෙන්ම සිංහරාජ වනාන්තරවල විශේෂයෙන්ම නුවරඑළිය පැතිකඩ වනාන්තරවල ඇති වෙන පුළුවන් තත්ත්වයක් මේක. ලැබුණි වනාන්තරවල වියලි ගස් එකට ඇතින් නිදා ස්වාභාවිකවම ලැබුණි හටගන්න. ඒ වගේමයි මිනිස්සු මේක මිනිස් ක්‍රියාකාරකම් මේකට හේතු වෙනවා. මොකද මිනිස්සු මේ වනාන්තරවලට ගිනි තියනවා. ඕ ඒ වගේම වනාන්තරවල ගස්වලට අකුණු සැරවීම ස්වාභාවිකව. ආන්න ඒ වගේ වෙලාවකට මේ ලැබුණි හටගන්න පුළුවන්. අපි මේකෙන් වළකින්න නම් වහාම ආරක්ෂිත ස්ථානවලට යන්න ඕන. අපි බලමු තවත් අනතුරක් අපේ ලංකාවට ඒ තරම් බලපවත් දෙන්නේ නැතුණා.
සමහර වෙලාවට මේක බලපාන්න පුළුවන් භූමිකම්ප. හොඳයි. අපි බලමු මේ භූමිකම්ප ඇති වෙන හේතුව පෘථුවිය තුල. ඒ කියන්නේ අපි මේ පොළොව ඇතුලේ ඇති වෙන ස්වභාවික චලනයන්. චලනයන් කියන්නේ සෙලවීම. ඒක තමයි භූමිකම්පාව කියන්නේ. අපිට මේකෙන් වැළකෙන්න නම් විශාල ගොඩනැගිලි තුලින් ඊළඟට විශාල වූ දිราපත් ගස්සසලින් ඇත්තෙන්න ඕනේ. ඒක කඩා වැටෙනවා අපිට අනතුරු සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේ ඇහැකි තරම් එලිමහන් ස්ථානයක ඉඳගෙන ඉන්න ඕන. ඒ එලිමහන් ස්ථානයක අපි ඉන්නත් ඕන බිම දිගා වෙලා. ඒක හොඳට මතක තියාගන්න ඕන. ඔන්න අපිට ඒ තරම් බලපෑම් නැතුණා. ටොනාඩෝවා කියන්නේ සුලිසුලම් තත්ත්වයක් තමයි. සුලිසුලම් තත්ත්වයක් වුණත් එකතැන් කෙටි වෙලාවක් තුළ තියෙන්න පුළුවන්. එතකොට සිද්ධ වෙන්නේ එතන තියෙන සියලුම දේවල් යලට එසවෙන. ඒක නිසා අපි මේ වගේ වෙලාවක මෙන්න ඇති වෙනවා. කුඩා ප්‍රදේශයක කුඩා වෙලාවක් තුළ ඇතිවන සුලිසුලම් වර්ගයක් මේක. ටොනාඩෝවා කියන්නේ. අපි බලමු මේ වගේ අනතුරකින් බලකින්න. හොඳට මතක තියාගන්න මේ අනතුරෙන් වැළකීමට තමයි මේ කියන්නේ. ටොනාඩෝවා කියන්නේ. ටොනාඩෝකින් අනතුරේ වැළකීම ගැන තමයි මේ කියන්නේ. එවැනි තත්ත්වෙන් නැරඹීමට යන්න හොඳ නැහැ. ඒ වගේමයි ඒ ස්ථානවලින් හැකි තරම් ඈතට දිග යන්න. හොඳයි. අද අපේ පාඩම තමයි ආරක්ෂාව හා පරිස්සම. ඒ යටතේ ස්වාභාවික අනතුරු ගැන තමයි අපි මේ අද කතා කරේ. ඇති වෙන්න පුළුවන් ස්වාභාවික අනතුරු තමයි සුළුුණාට ගම් වතුර, නායම්, අකුරු, සුනාමි, ලැවුම්, භූමිකම්ප, ටොනාඩෝ වගේ කියන දේවල්. මේ අනතුරු වලින් අපිට වලකින්න නම් අපි පුළුවන් තරම් හැකි තරම් අන්නර කියන දේවල් වලින් ඈත් වෙලා ඉන්න එක තමයි අපිට හොඳ. ඒක නිසා අපි මේ දේවල් හරියට පිළිපැදලා මේ අනතුරු වලින් වලකින්න උත්සාහ කරමු. හොඳයි. අපිට එහෙනම් දැන් ගොඩක් පාඩම් ඉගෙන ගත්තනේ. මේ පැවරුම තුලින් ඔයාලට මේක තව ටිකක් හොඳට තහවුරු කරගන්න පුළුවන්. මේ වගේ වැඳලා අභ්‍යාස පොතේ ඇඳලා සම්පූර්ණ කරන්න. අභ්‍යාස පොතේ ඊළඟට මේ වගේ තියෙන රූප ආයුබෝවන්.